බලමු කොහොමද Kinemaster එකෙන් වැඩ කරන්න පටන් ගන්න කියලා. ඉතින් මේක මුල ඉඳන්ම තමයි ඔයාලට කියලා දෙන්නේ. මම Kinemaster app එක open කරගන්න ඔයාලට Play Store එකෙන්. එතකොට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට එන්නේ. ඔයාලගේ දකුණු අත පැත්තේ තියෙන ඔයාලා මෙතෙක් කරපු projects. ඔයාලා කිසිම project එකක් කරලා නැත්නම්, ඒ කියන්නේ project කියන්නේ මොකක් හරි ඔයාලා වීඩියෝ එකක් edit කරන්න පටන් ගන්න නැත්නම් දකුණු අත පැත්තේ කිසිම දෙයක් පෙන්වන්න නැති වෙයි. එතකොට ඔයාලට එනවා video ratios. එතකොට අපි YouTube වීඩියෝ එකක් කරන්න නම් මම හදන්නේ. එතකොට මේකේ හොඳම රේෂියෝ එක තමයි 16:9 රේෂියෝ එක. YouTube short videos කියලා දැකලා ඇති. ඒක කරන්න නම් අපි ගන්නේ 9:16 රේෂියෝ එක. ඉතින් ඔයාලා කැමති රේෂියෝ එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ වෙලාවේදී. මම තෝරගන්නවා 16:9 රේෂියෝ එක. මොකද මම YouTube වීඩියෝ එකක් තමයි හදන්න යන්නේ.